අයිබෝන් හැමදිනටම iTEC ඉලෙක්ට්‍රොනික සිංහල channel එකකින් අපි අද ඉගෙන ගන්නේ බ්ලෙන්ඩර් එකක රිපෙයාර් ටිප්ස් සම්බන්ධව තමයි වීඩියෝ එක කරන්න ලෑස්ති කරලා තියෙන්නේ. බලමු කොහොමද මුලින්ම ඔයාලා මොනවද කරන්න ඕන බ්ලෙන්ඩර් එකක් වැඩ කරන්නේ නැහැ කියන රිපෙයාර් එක ආවට පස්සේ චෙක් කරන්න ඕන කියලා බලමු අපි මොනවද කරන්න ඕන කියලා. මුලින්ම ඔයාලා කරන්න තියෙන්නේ බ්ලෙන්ඩර් එක ප්ලග් එකට ගහලා කරන්ට් එක එනවද කියලා බලන්න ඕන බ්ලෙන්ඩර් එකේ වයර් පොයින්ට් එකට. ඊට පස්සේ කියන්නේ බ්ලෙන්ඩර් එක හරියට ඔයාලා සම්බන්ධ කරන ප්ලග් පොයින්ට් එකට කරන්ට් එක එනවද කියලා බලන්න. ඊට පස්සේ ඔයාලට බලන්න තියෙනවා මෙන්න මේ හැම බ්ලෙන්ඩර් එකකම තියෙන මෙන්න මේ වගේ ඕවර්ලෝඩ් ෆියුස් ලයින් එකක්. මේ ඕවර්ලෝඩ් එක උඩට ඇවිල්ලා තියෙනවා. මේ උඩට ඇවිල්ලා තියෙනවා නම් ඒක මෙහෙම තද කරලා බලන්න ඕවර්ලෝඩ් වෙලාද කියලා. එහෙම ඕවර්ලෝඩ් වෙලා නැත්නම් ඊට පස්සේ තමයි ඔයාලා රිපෙයාර් එකට ගලවන්න තියෙන්නේ. මෙන්න මේක තමයි මේ ඕවර්ලෝඩ් එක කියන එක. මේක තමයි ප්‍රධාන වශයෙන් ඔයාලා බලන්න ඕන බ්ලෙන්ඩර් එකේ මේ රිපෙයාර් එක කරද්දි මුලින්ම බලන්න ඕන මේ ඕවර්ලෝඩ් එක සවුත් වෙලාද කියලා. මේක ෆියුස් ලයින් එකක්. මේක තියෙන්නේ ඔයාලා බ්‍රේකර් එකක් මේ තියෙන්නේ. මේකෙදී මෙන්න මෙතන තියෙන 7.5 ඇම්පියර් කියන එක තමයි මේකේ වැඩ කරන ඕවර්ලෝඩ් වෙන ඇම්පියර් එක වෙන්නේ. ඒකට ඔයාලට මේක මුලින්ම චෙක් කරගන්න ඕන වැඩ කරනවද නැද්ද කියලා. බලමු ඒක කොහොමද කරන්න කියලා. මෙන්න මේ විදිහට ගත්තට පස්සේ ඔයාලට මේ පැත්තේ තියෙන මෙන්න මේ විදිහට පොයින්ට් දෙකක් සම්බන්ධ වෙලා වයර් දෙකක් දැන් මේකේ මම මේ ගලවලා තියෙන නිසා තමයි ඔයාලට පේන්නේ නැත්තේ. මෙන්න මේ විදිහට ලෑම්ප් සීරීස් එකක් ඔයාලා සම්බන්ධ කරගන්න. මල්ටිමීටරයක් නැත්නම් මේ කරන විදිහ තමයි ඔයාලට කියලා දෙන්නේ. මේ මල්ටිමීටර මේ තියෙන්නේ 230 වයර් ලයින් එක. එක වයර් සම්බන්ධ කරලා තියෙන බල්බ් එකට අනිත් වයර් එකයි 230 එක වලින් ආපු වයර් දෙක තමයි දැන් සම්බන්ධ කරන්නේ ලෑස්ති කරලා තියෙන්නේ. දැන් අපි බලමු මම මේක ප්‍රධාන විදුලියට සම්බන්ධ කරන්න ලෑස්ති කරලා තියෙන්නේ. right. දැන් ඔයාලට මෙන්න මේ විදිහට පත්තු වෙන්න ඕන බල්බ් එක ඒ තත්ත්වයට ගෙනාවට පස්සේ තමයි මේ රිපෙයාර් එක බලන්නේ. right. දැන් බ්ලෙන්ඩර් එකේ දැන් මේ තියෙන්නේ ඕවර්ලෝඩ් එක. දැන් මෙන්න මේ ඕවර්ලෝඩ් එකට මම සම්බන්ධ කරනවා මේ වයර් දෙක. මෙන්න මේ විදිහට සම්බන්ධ කරාම මේක වැඩ කරන්න ඕන. මේක වැඩ කරනවා නම් මේ ඕවර්ලෝඩ් එක හොඳයි. වැඩ කරන්නේ නැත්නම් මේක මේ තිබ්බට පස්සේ බල්බ් එක පත් වෙන්නේ නැත්නම් මේ ඕවර්ලෝඩ් එක වැඩ කරන්නේ නැහැ. රයිට්. ඔන්න ඒකත් ඔයාලා ඉගෙන ගත්තා. ඕවර්ලෝඩ් එක චෙක් කරන්න කොහොමද කියලා. මේ තියෙන්නේ අලුත් එකක්. රයිට්. මේ විදිහට පින් දෙකට මේ තිබ්බට පස්සේ බල්බ් එක වැඩ කරන්න ඕන. රයිට්. මේ තියෙන්නේ ඊගාවට ඔයාලට සම්බන්ධ වැඩ කරන්න චෙක් කරන්න තියෙන ෆියුස් එක. මේකත් ඔයාලට චෙක් කරගන්න ඕන මුලින්ම වැඩ කරනවා කියලා. මේකත් ඔයාලට මේ බල්බ් එක ආධාරයෙන්ම චෙක් කරගන්න පුළුවන්. මේක ගහලා තියෙනවා යට පැත්තේ 1 2 3 4 කියලා. මෙතන R කියලා එකකුත් ගහලා තියෙනවා. මෙතන මේ R කියලා ගහලා තියෙන තැනට තමයි සම්බන්ධ කරන්නේ වැඩ කරනවද කියලා බලන්න. right. අපි දැන් හිතමුකෝ අපි ස්විච් එක සම්බන්ධ කරලා තියෙන 4ට කියලා. අපි right මෙන්න මේ විදිහට වැඩ කරන්න ඕනේ. කියන්නේ තුන්වෙනි එකට මේක සිලෙක්ට් කරලා තිබුණොත් තුන්වෙනි එකට වැඩ කරන්න ඕනේ. දෙවෙනි එකට සිලෙක්ට් කරලා තිබුණොත් දෙවෙනි එකට වැඩ කරන්න ඕන. අන්න ඒ විදිහට තමයි චෙක් කරගන්නේ. right. දැන් මේක මම ස්විච් කරලා තියෙන්නේ තුන්වෙනි ස්පීඩ් එක. තුන්වෙනි ස්පීඩ් එකට වැඩ කරලා ස්විච් කරලා තියෙනවා නම් ඔන්න ඔය විදිහට දුන්නම මේක ඔන් වෙන්න ඕන බල්බ් එක. right. අන්න ඒ විදිහට තමයි මේ ඕවර්ලෝඩ් එකයි ස්විච් එකයි අපි චෙක් කරගන්නේ. right. බලමු අපි දැන් ඊට පස්සේ මොනවද කරන්නේ. මේ තියෙන්නේ බ්ලෙන්ඩර් එකට එන ස්විච් එක. මේකේ ස්පීඩ් 4ක් එක්ක පුෂ් ස්ටාර්ට් එකකුත් තියෙනවා. ඒ ඔක්කොගෙම මේ මම ඉස්සෙල්ලා චෙක් කරපු විදිහට ස්පීඩ් 4ටම මේක සිලෙක්ට් කරලා චෙක් කරන්න පුළුවන්. එකපාර කියන්නේ මේ මැද ලයින් එකත් එක්ක එකපාර වැඩ කරන්නේ එක පොයින්ට් එකයි. ඒ පොයින්ට් 4 පාරකට තමයි වැඩ කරන්න ඕන. right. මම කියන දේ මම හිතන්නේ පැහැදිලි වෙන්නේ නැති. මේක ස්විච් එකක් නිසා ඔය විදිහට වැඩ කරා නම් මේක හරි. right. අපි දැන් බලමු මේකේ ඉතුරු පාර්ට්ස් මොනවද තියෙන්නේ කියලා. බ්ලෙන්ඩර් එකක එනවා මෙන්න මේ විදිහේ මෝටර් එකක්. right. රොටේටර් එක සහ ෆීල්ඩ් කොයිල් එක කියන වයින් දෙකක් තියෙනවා. ඒත් එක්කම මේකේ ස්පීඩ් 3ක පොයින්ට් වයර් 3ක් එළියට ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ බ්‍රෂ් දෙකක් තියෙන්නේ මෙතන. මේ බ්‍රෂ් දෙකට පොයින්ට් දෙකක් ගිහිල්ලා තියෙනවා. ඉතුරු වෙච්ච ලයින් එකක් තව මෙතන අර්ත් වයර් එක තමයි මේ තියෙන්නේ කොමන් ලයින් එක. right. ඔන්න ඔය විදිහට බ්ලෙන්ඩර් මෝටරය ගැන කියන්න පුළුවන්. දැන් බ්ලෙන්ඩර් මෝටර එකේ තියෙනවා මෙන්න මැද තියෙනවා ආම්චර් එක කියලා තවත් කොටසක් මේ මැද තියෙන එක ආම්චර් එක කියලා කියනවා. මේ ආම්චර් එක ගියාම ගොඩක් ගින්දරපත් වෙනවා. ඒ වගේ නිකන් ලයිට් එළිය වගේ එළි එනවා නම් මේ ආම්චර් එක සහ බ්‍රෂ් දෙකත් එක්ක එතන කමියුනිකේටර් එකක් තියෙනවා. ඒක තමයි රෙඩර් වලට හේතුව. right. දැන් මම හිතන්නේ ඒ කොටස් ටික පැහැදිලි වෙන්න ඇති. දැන් මෙන්න මේ ස්විච් එකේ ඔයාලට පේනවා මේ තියෙන්නේ ස්පීඩ් 3ට සම්බන්ධ වෙච්ච
point 3 තමයි තියෙන්නේ මේ තියෙන්නේ 3 2 1 විදියට තමයි මෙතන ඇවිල්ලා තියෙන්නේ මේ තියෙන්නේ 230 වයර් එකකින් ආපු සප්ලයි එක ඒක එකකට තමයි 230 වයර් එකත් එක්ක සම්බන්ධ කරලා තියෙන්නේ මේ ලයින් එකට අනිත් වයර් එක සම්බන්ධ කරලා තියෙන්නේ මෙන්න මේ රතු පාට වයර් එකට මේ රතු පාට වයර් එක සම්බන්ධ වෙන්නේ ඕවර්ලෝඩ් එකට මෙන්න මේ ඕවර්ලෝඩ් එකට තමයි මේ රතු පාට වයර් එක සම්බන්ධ වෙන්නේ පාට වෙනස් වෙන්න පුළුවන් ඒ කියන්නේ 230 වලින් එන එක වයර් එකක් එනවා මේ 230 වලින් ආපු එක වයර් එකක් එනවා මෙතෙන්ට අනිත් වයර් එක යනවා මෝටර එකට රයිට් ඔන්න ඔය විදිහට තමයි එන්නේ මේ තියෙන්නේ ඕවර්ලෝඩ් එකට සම්බන්ධ වෙච්ච වයර් එක මේ වයර් එක යන්නේ මේ වයර් එකේ මෙන්න මෙතන තියෙන එක ලයින් එකකට එක ලයින් එකක් යනවා ස්විච් එකට ඔන්න ඔය විදිහට මේ තියෙන ඉන්ඩිකේටර් ලයිට් එක රයිට් ඔන්න ඔය විදිහට ගත්තට පස්සේ ඔයාලට මේවයි ගොඩක් එන ප්‍රශ්න තමයි ප්‍රධාන වශයෙන් ඕවර්ලෝඩ් එක පිච්චෙනවා මේ තියෙන ඕවර්ලෝඩ් එක වලට මේ ඕවර්ලෝඩ් එක මෙන්න මේ වගේ එකක් වෙළඳ බලෙ මිලදී ගන්න පුළුවන් මිලදී අරගෙන මේක හයි කරන්න පුළුවන් මේක සවුත් වෙලා නම් මේක සවුත් වෙලාද කියලා බලාගෙන ක්‍රමයේ මම ඉස්සෙල්ලා කතා කරා ඕවර්ලෝඩ් වෙලා නම් මේ රතු පාට නොබ් එක උඩට එනවා උඩට එවිලා නම් පල්ලෙහාට සද කරාම ඕවර්ලෝඩ් වෙච්ච එක හරියනවා මේක පිච්චිලා නම් හරියන්නේ නැහැ පිච්චිලා නම් අලුත් එකක් දාන්න ඕන ස්විච් එකක් තියෙන මෙතන මේ ස්විච් එකට ස්පීඩ් 3ක් තියෙන මෙන්න මේ විදිහට කඩන්න ස්විච් කරන්න පුළුවන් සමහර ස්පීඩ් වැඩ කරන්නේ නැත්නම් ස්විච් එක චෙක් කරලා බලන්න ඒ ස්පීඩ් එකට අදාළ විදිහට ස්විච් වෙනවද කියලා බලන්න පුළුවන් රයිට් ඔය විදිහට චෙක් කරගත්තට පස්සේ ඊට පස්සේ එන ප්‍රධාන ප්‍රශ්න තමයි මෙන්න මේ වයර් එක පිච්චෙන එකටත් ඔයාලා බලන්න පුළුවන් මෙන්න මේ විදිහට රයිට් අපි බලමු වයර් එක පිච්චෙන එක බලන්නේ රයිට් මම මේ බලන්නේ වයර් එක පිච්චිලාද කියලා බලන්න ක්‍රමයක් දැන් මම පිටින් වයර් එකක් දාලා අර විදිහට බල්බ් ලයින් එක හදාගෙන තිනවා දැන් මම මේ බලන්නේ මේක වැඩක මේ තියෙන්නේ ඔන්න ඔයාලට පේනවද මන්ද යට යන්තම් මෝටර එක කරකිනවා බල්බ් එකත් පත් වෙනවා මේක ස්පීඩ් එකක් ඔන්න තවත් ස්පීඩ් එකක් ඔන්න තවත් ස්පීඩ් එකක් ඔන්න ඔය විදිහට ඔයාලට මේක චෙක් කරගන්න පුළුවන් මේ විදිහට වැඩ කරනවා නම් මේ තියෙන්නේ අර ඕවර්ලෝඩ් එක කිවිච්ච මෙන්න මේකට සම්බන්ධ වෙච්ච පොයින්ට් එක ඒ කියන්නේ මේකට සම්බන්ධ වෙච්ච පොයින්ට් එකට තමයි මම මේක වයර් එකක් දීලා තියෙන්නේ අනිත් වයර් එක දෙන්නේ ස්විච් එකේ ස්පීඩ් 3ට දුන්නම වැඩ කරන්න ඕන හරියට මෝටර එකේ ප්‍රශ්නයක් නැතුව වයරින් එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් ඒවා වැඩ කරන්න ඕන මේ ගොඩක් වෙලාවට මේ බ්ලෙන්ඩර් වල ආම්චර් එක සවුත් වෙනවා ආම්චර් එක සවුත් වුණාම ගොඩක් ආම්චර් වර්ගත් මිලදී ගන්න තියෙනවා මේ මෝටර එකේ වෙනමත් මිලදී ගන්න තියෙන ටයිප්ස් තියෙනවා ඔයාලට iTEC ඉලෙක්ට්‍රොනික්ස් සිංහල channel එකනොත් මේ item මිලදී ගන්න පුළුවන් ඔයාලට එතකොට ඔයාලට මේ මං ගාව මේ මෝටර්ස් නැහැ මේ ස්විච් ගන්න පුළුවන් බ්ලෙන්ඩර් ස්විච් knobs ගන්න පුළුවන් ඒ වගේම ඕවර්ලෝඩ් ගන්න පුළුවන් මේ මෝටර වර්ග අපි ගෙන්නන්නේ නැහැ මම හිතන්නේ ඔයාලට පැහැදිලි වෙන්න ඇති බ්ලෙන්ඩර් එකක් කොහොමද චෙක් කරන්න කියලා මුලින් ඉඳලම අපි කප්පාඩම කතා කරා නොතේරෙන තැන තිබ්බොත් කමෙන්ට් එකක් දාන්න පල්ලෙහා තියෙන WhatsApp නම්බර් එක වැඩ කරන්නේ ස්පෙයා පාර්ට්ස් වලට විතරයි ස්පෙයා පාර්ට්ස් මොන හරි ඕන දෙයක් තිබ්බොත් පල්ලෙහා WhatsApp නම්බර් එකට ඕමනා ස්පෙයා පාර්ට් එක ෆොටෝ එකක් ගහලා ඉවන්න එතකොට ඔයාලගේ ගෙදරටම ඒ අමතර කොටස් ගෙන්වා ගැනීමේ හැකියාවක් තියෙනවා නැවත මතක් කරනවා පහළ තියෙන WhatsApp නම්බර් එක වැඩ කරන්නේ ස්පෙයා පාර්ට්ස් වලට විතරයි සුබ දවසක් හැම දිනකටම